මැඩම්, මට තව දැන් ටිකට කලින් කෝල් එකක් ආවා. මාතර දිහා හොරකමට සම්බන්ධයි. එයා මිඟි මැරකුත් කරලා තියෙනවා. ආ එහෙමද, මාත් කම්මැලි කමේ හිටියේ. දැන් එහෙනම් අපි මාතර පැත්තට කාද? මැඩම්, අපි මාතරට යද්දි තව පැය දෙකක් එකක්වත් ඇයි. ආ එහෙමද, කමක් නෑ අපි ඉක්මන් කරලා යමු. ඔය ඉස්සරහා තියෙන කෑම කඩේ මුන් නතර කරන්න. ජයකොඩි ඒක නම් මාර රහයි නේද? අපි එහෙනම් දැන් යන්න පටන් ගමු මාතරට. අපි එහෙනම් යන් මාතරට. ජයකොඩි අපි එහෙනම් මිරිමැර රූම හෝටල් එකට යමුකෝ බලන්න. මැඩම්, මේ තමයි කිව්ව හෝටල් එක. එහෙනම් ලොකුයි නේද? හරි හරි ජයකොඩි අපි ඇතුළට යන්කෝ. ආ මෙයාට කවුරු හරි වෙඩි තියලා වගේ. අපි මේ CCTV බලමු. ආ ආ ආ අර ටීවී එකේ තියෙනවා මිනි මැරුමට මිනිහට අනින් එක්කෙනා. අපි නම් ඒ හොරා අල්ලගමු. ජයකොඩි මේ මෙහෙට එන්න. ආ ඔයා නේද මිස්ටර් ජැක් කියන්නේ? ඔයා නේ මේ කඩේ අයිතිකාරයා. ඔයා තමයි හොරා. මේ මිනි මැරුමට සම්බන්ධ ඔයා. CCTV වල තිබ්බා. ආ මැඩම්, ඔයා කොහොමද හොයාගත්තේ? හරි හරි මාව ඇරෙස්ට් කරන්න. ජයකොඩි අම්මෝ අපි දැන් මේක අපි දන්න විසුතුවා කමක් නෑ..